Yo boys and girls, මොකද වෙන්නේ හැමෝටම? ඔන්න අදත් අරන් ඇවිල්ලා තිනවා මගේ channel එකේ දෙවනි නැත්තම් පළවෙනි ගේම් ප්ලේ වීඩියෝ එක. ඉතින් කලින් channel එක නැති වුණා, ඒක දන්නවත් ඇති කට්ටිය. ඉතින් එහෙම වුණේ කියලා සැලෙන්න බෑ. මේ අපේ අලුත් channel එක ගැම්මට channel එක subscribe කරලා ගැම්මට වීඩියෝ share කරලා support එකක් දෙන්න. ඉතින් අද අපි කරන්න යන්නේ ඔයාලා thumbnail එකේ දැක්ක විදිහට මැප් එකේ අවසානය තෝරගන්න. ඉතින් ඔයාලට මේකේ කතරගම තමයි තෝරගන්න තියෙන්නේ. ඉතින් ගයිස්, බස් එක වැඩි ගණන් ගන්න එපා. ඉතින් අපිට කතරගම යන්න ඕන මැප් එකේ අවසානය බලා ගන්න. මැප් එක කියන්නේ ඩ්‍රයිවිං සිමියුලේටර් එකේ ඔයාලා දන්නවනේ මැප් එක. මැප් එක ඉවර වෙන තැනට තමයි මේක යන්නේ ඉතින්. ඉතින් මේක පොඩි වීඩියෝ එකක්. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් අලුත් චැනල් එක ගැම්මට සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ඇත්තටම කියනවා නම් මට වචනකින් හරි සපෝට් එක දුන්නු හැමෝටම මං නම් කියන්න යන්නේ නෑ. හැමෝටම හදවතින්ම ආදරෙයි. ඉතින් මට ආදරෙන් ඉල්ලන්න තියෙන්නේ ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ඉතින් ගයිස් මං වීඩියෝ එක තැනින් තැනින් කට් කරලා තියෙන්නේ. ඇත්තටම කියනවා නම් ඔයාලා දන්නවනේ ඉතින් කතරගමට යන පාර. ඉතින් ඔයාලට තියෙන්නේ ඒ පාරේ ඉවර වෙනකම්ම යන්න. ඉතින් මං යන ගමන් කියන්නම්, එහෙම මගේ චැනල් එක උස්සපු එක්කෙනා ඉතින් ඒ උස්සපු එක චැනල් එක කරන් යනවා. පුළුවන් නම් ඒ චැනල් එක අන්සබ්ස්ක්‍රයිබ් කරන්න. ඌ ඒ ගොන්, ඌ ලයිව්ත් එනවා. ඉතින් දැන් මං ගාව නෙමෙයිනේ චැනල් එක තියෙන්නේ. අවුලක් නෑ. බස් එක වැඩි ගණන් ගන්න එපා. හොඳේ අපි ඊළඟට අලුත් ගේම් ප්ලේ වීඩියෝස් ගොඩක් ගේනවා. මේකේ තාම අලුත් අප්ඩේට් එක ආවෙත් නෑ. මොකද මං දන්නේ නෑ, මං දන්නෙත් නෑ. ඇත්තම මේ තාම පට්ට අවුලෙන් ඉන්නේ. ඉතින් එයා දන්නවා කාගේද චැනල් එක කියලා. ඕව ඉතින් කාලයක් යද්දි දන්නවනේ ඉතින්. අම්මට සිරි අපි ගැම්මට කතරගමට ආවා. අපි ඉස්සෙල්ලා කතරගම. ඉතින් ගයිස් ඔතනින් තමයි අපි ඔතනින් වමට හැරුණොත් නෙමෙයි දකුණට හැරුණොත් තමයි අපිට කතරගමට යන්න පුළුවන්. ඒ වුණාට අපි කතරගමට යන්නේ නැතුව කෙලින්ම පාරේ යන්න ඕන. ඉතින් මෙහෙම පාර ඉවර වෙනකම්ම තමයි අපිට යන්න තියෙන්නේ. පොඩි දුරයි යන්න තියෙන්නේ ඇත්තටම. අපි ෂේප් එකේ ගියාම බස් එක පොඩ්ඩක් නැවතුණා. හරි ගයිස් ඔයාලට පේනවා ඇති ඉස්සරහා මොකක්ද එකක් තියෙනවා. මොකද්ද යකෝ ඒ? ඒක තමයි ගයිස් පාර ඉවර වෙන තැන. ඔතනින් අපිට එහාට යන්න බෑ. එතන ඔයාලට පේනවා ඇති ගේට්ටු ටිකක් දාලා ස්ටොප් කියලා ගහලා තියෙනවා. ඉතින් මෙතනින් එහාට අපිට බස් එකෙන් තියා කොහොමවත් යන්න බෑ. ඉතින් ඊළඟට එන අප්ඩේට් වලදී මේක නැති වෙන්න පුළුවන්. එහාට පාර තිබ්බට අපිට මෙතනින් එහාට යන්න බෑ. ඉතින් මේක තමයි අද වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් පාරක් දාන්න, ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. අපි තව අලුතින් ගේම් ප්ලේ වීඩියෝස් ගොඩක් ගේනවා. ඒක තමයි ඉතින් අද ගෙනාවේ. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම බුදු සරණයි. අපි ගියා. බයි බයි.